දැන් ඇත්තටම ගත්තොත් එහෙම මේ සරල නෑ මේ රටේ ජනතාවට කරපු අපරාධේ. මොනවාද? මේ පහුගිය කාලේ අත්අඩංගුවට ගත්ත හෙරෝයින් කිලෝ 1268ක්, අයිස් කිලෝ 1863ක්, ගංජා කිලෝ ගංජා කේරළ ගංජා 14281ක්, හෂීෂ් කිලෝ 552ක්, කොකේන් කිලෝ 32ක්. දැන් මේ අතර මත්පැති තියෙනවා 35,95,352ක්. ප්‍රශ්නයක් වැදගත් ප්‍රශ්නයක්. කෝටි නෑ, නෑ, අමාරු වෙන ප්‍රශ්නයක් නෙමෙයි. මන්ද මේ ඔය අල්ලපු හෙරොයින් කිලෝ ගාන ලොකු ප්‍රමාණයක් අරන් තියෙනවනේ. ඒ ටිකට මොකද කරන්නේ? මෛත්‍රීපාල සිරිසේන මහත්තයා නෑ මං එහෙම නෙමෙයි, වැදගත් විදියට අහන්නේ. නිකන් ඔයා නිකන් ඒකට නිකන් අරකට ගහලා හරියන්නේ නෑ. මං කියන්නේ මම කියන්නේ සාධනීය විදියට. ඈ? විනාශ කරනවා. විනාශ කරන්නේ නැතුව ඒකත් බැරිද අපිට වටිනාකමක් රටට අරන් දෙන්න? ඒ කියන්නේ විකුණන්න. මං කියන්නේ නෑ නෑ නෑ. බෙහෙත් වර්ග වලට වෙන නෑ බොස් විකුණන්න. නෑ, ඔයගොල්ලෝ ගංජා හදලා විකුණන්න හදන්නේ. දැන් ඔබතුමා ඔය ඇති, ඔය ඇති. අද දවසට ඔය ඇති අජිත් මහත්තයා හොඳේ.